ප්‍රසිද්ධ නිරූපණ ශිල්පිනියක් සහ නිවේදිකාවක් වන ශකිලා හපුආරච්චි පසුගියදා සංවේදී සටහනක් සිය සමාජ මාධ්‍ය ගිණුමෙන් පළ කර තිබුණා. උපුටා ගැනීම. Please stop bullying me. මට තවත් තනියෙන්ම හැම දෙයක්ම හසුරුවන්න තරම් ශක්තියක් නැහැ. මම මේ හැම දෙයක්ම තනියෙන්ම දරාගෙන ගොඩක් වේදනාවෙන් ඉන්නවා. මම කාටවත් වැරදි දෙයක් කරලා නැහැ. ඒත් බොහෝ අය හේතුවක් නැතුව මාව ජජ් කරනවා. දෝෂ දානවා. මම කලින් මේ හැමදේම තනියෙන්ම හසුරුවන්න පුළුවන්ව හිටියා. ඒත් දැන් එහෙම නැහැ. මම සෝෂල් මීඩියා ප්‍රෙෂර් එක විතරක් නෙවෙයි හැම දෙයක්ම තනියෙන්ම දරාගෙන යනවා. මගේ වේදනාව ඇත්තටම තේරුම් ගන්න කෙනෙක්වත් නැහැ. කරුණාකර මට බුලි කරන්න එපා. කාටවත් බුලි කරන්න එපා. මම ගොඩක් දේවල් වලට මුහුණ දෙනවා. ඒ වේදනාව ඔයාලට ඇත්තටම තේරුම් ගන්න බැහැ. මම මේ වගේ දෙයක් සෝෂල් මීඩියා වල දාන්න හිතුවේවත් නැහැ. ඒත් සමහර අය දෙන ප්‍රෙෂර් එක නිසා මේක දැන් දරා ගන්න බැරි තරම් වෙලා. මගේ පර්සනල් ලයිෆ් එකෙත් ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ නිසා කරුණාකර බුලි කිරීම නවත්වන්න. මගේ නම කැත කරන්න එපා. මම දැන් ඩිප්‍රෙෂන් එකත් ස්ට්‍රෙස් එකත් එක්ක හරිම අමාරුවෙන් මගේ ගමන යනවා. කරුණාකර මට සෝෂල් මීඩියා වල බුලි කිරීම නවත්තන්න. මගේ ජීවිතය ගැන බරපතල තීරණයක් ගන්න කලින්. මට මේ වේදනාව තවත් දරා ගන්න බැහැ. උපුටා ගැනීම අවසන්. මෙවැනි ගොසිප්ස් ඉදිරියටත් බලන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග..